ආයුබෝවන් අයිබෝන් කියලා හරි ඔන්න මේ කියන්න හොටුයි කඳුල සීතලයි මේ අපි ඔන්න ප්‍රාග්වල අපේ පලවෙනි දවස අපි ඊයේ තමා මෙහිට ආවේ අපි ඊයවර දකින්නද අපේ පලවෙනි ලොග් එකේ වීඩියෝස් ඉතින් අපි හිටියේ හොටෙල් එකෙන් ඔන්න අපි දෙම නැගිටලා හොටෙල් එකේ බ්‍රෙක්ෆාස්ට් එකත් අරගෙන අස බ්‍රෙක්ෆාස්ට් එක තිබ්බනේ ඔව් හොඳයි හොඳ බ්‍රෙක්ෆාස්ට් එකක් තිබ්බා ඒකත් අරගෙන අපි පයින්ම ආවා අපි මේ පලවෙනි තැන මේක තමා ප්‍රාග් කාසල් එක මේ ප්‍රාකාසල ගැන කියනවා නම් මේක කියනවා මේක ගිනස් වර්ල්ඩ් රෙකෝඩ් එකක් අනුව මේ ලෝකයේ තියෙන ලොකුම පරණම කාසල් එක තමයි මේ ප්‍රාග් කාසල් එක. මේ ප්‍රාග් කාසල් එකේ තව දෙයක් තමයි මේක තමයි මේ ප්‍රාග් කියන්නේ චෙක් රිපබ්ලික් වල මේන් සිටි එක. මේක තමයි මේ චෙක් රිපබ්ලික් වල ජනාධිපති දැනට තාමත් එයාගේ මේ ජීවත් වෙන්නේ මේක. කියන්නේ එයාගේ මොකද ජනාධිපති මන්දිරයත් මේක තමයි. ඒ වගේම මේ තව එකක් තමයි මේක වර්ග මීටර් 75000ක් ලොකුයි. මේක ගොඩක් දේවල් තියෙන අතුළු බලන්න. සහ මේක හදලා තියෙන්නේ 9 වන සියවසේ. දැන් මාර සීතලයි. සීතල කියන්නේ ෆින්ලන්ඩ් වලට වඩා නම් ඇත්තටම සීතල අඩු ඇති. ඒකට අපිට දැන් පොඩ්ඩක් අමාරු ටිකක් වෙනවා. ගොඩක් කල ඇවිත් අපි තව අද දවසේ ගොඩක් දේ තැන් වලට යනවා. ඒ තැන් අපි ඉස්සරහට කියන්නම්. එහෙනම් අපි ඉස්සරහදී හම්බෙමු. බයි බයි. Toodles. මූණ ලං කරගන්න මූණට ලං කරගන්න අපි මයික් එක අල්ලන්න කෙනෙක්ව ගත්තා. අපි මයික් එකක් ගත්තා මේ වැඩවලට. ඉතින් මේ මයික් එක අල්ලන්න කෙනෙක් ගත්තා. දැන් අපි අශේන් කියයි විස්තරේ. අශේන් කියන්නකෝ. විස්තරය කියන්නේ අපි දැන් ඔයාලා මං දන්නේ මේ වීඩියෝ අපි මේ කියන වෙලාවට කලින්ද පස්සේද කියලා ඔයාලා දකින්නේ කාසල් එක. අපි කාසල් එකට ආවා. කාසල් එක මේ මුලින් දැක්කා. දැන් මේ අපි ඊළඟ තැන තමයි ඔය. මොකද මම දන්නේ වීඩියෝ එඩිටර් කොහොම එඩිට් කරයිද කියලා එකයි. මේ කොහොම හරි කාසල් එක සහ අපි මේ ආවා දැන් සෙන් විතුස් කැතීඩ්‍රල් මම දන්නේ නැහැ ප්‍රොනවුන්ස් කරනවා හරිද කියලා. මේ ඔව් හරි ඇති කියලා හිතනවා. ඒකට ආවා අපි. එතකොට ඒ දෙකටම යන්න අපි මෙතන ටිකට්ස් ගන්න ඕනේ. ටිකට් එක කියන්නේ අපි දකින්න විදිහට ගොඩක් යුරෝප් රටවල තියෙනවා වගේ එහෙම ස්ටුඩන්ට් වෙනම ඩිස්කවුන්ට් එකක් තියෙනවා. ස්ටුඩන්ට් කෙනෙක් ආවොත් එයාලට නැත්තම් නෝමල් ඇඩල්ට් කෙනෙක් ගන්න ටිකට් එක අපි ගන්න ඕනේ. අරගෙන ප්‍රයිසස් ගත්තොත් කාසල් එක සහ කැතීඩ්‍රල් එක බලන්න
මෙහෙ කරන්සි එකෙන්. ඒ කියන්නේ චෙක් කොරෝනා වලින් 450යි ඇඩල්ට් කෙනෙක්ට. ස්ටුඩන්ට් කෙනෙක්ට 300යි නේද? ඔව්. 300. එතකොට සහ අපි තව යන්න ඉන්නවා දැන් මෙතන තියෙනවා ටවර් එකක්. ඒ කියන්නේ view point එකක් එක්ක තියෙන ටවර් එකක්. ඒ ටවර් එකට යන්න ඉන්නවා. එතනට වෙනම තව ටිකට් එකක් ගන්න ඕනේ. ඒකට චෙක් කොරෝනා වලින් 200ක්. මට ස්ටුඩන්ට් එක නම් මතක නැහැ කීයද? 150ද? මේවත් තියෙනවා. දැන් අපි මේ වීඩියෝ එක දාන්නේ 2024 දෙසැම්බර් වල. දැන් ඔයාලා මේක බලන්න 2028 40 50 වගේ නම් ගණන් වෙනස් වෙලා දෙන්න පුළුවන්. සහ යුරෝ වලින් ගත්තොත් ඇඩල්ට් කෙනෙක්ට ඕවරෝල් ගිහින් තියෙනවා රෆ්ලි 27ක් විතර. ටිකට්ස් දෙකටම යුරෝ 27ට මේ කාසල් එකයි කාසල් එකතු තියෙන සෙන් විතුස් කැතීඩ්‍රල් එකයි තව තියෙනවා මේ ගෝල්ඩන් ලේන් කියලා එකක් අන්නේ වගේ ගොඩක් දේවල් කවර් වෙනවා. ඒ ටිකට් එක ඉතින් තව එකක් අපිට කියන්න පුළුවන්. මොකද මෙතන තියෙනවා අපි එතන ඉන්ෆෝ එකට ගියාට පස්සේ කිව්වේ පැකේජ් එකක් වගේ ගන්න පුළුවන්. මෙහෙ ප්‍රාග් වල තියෙන හැම තැනකටම අර ෆුල් ටිකට් එක වගේ. ඒක මෙහෙ කරන්සි එකෙන් චෙක් කරන 3000ක් නේ. උනේ. ඔව් 3000ක් වෙනවා. ඒක හැම එතකොට හැම ප්ලේස් එකකටම එන්ට්‍රන්ස් ෆ්‍රී සහ ඔව් පැය 72ක් මං හිතන්නේ තිබ්බනේ. එතකොට අය ඒකේ පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් එක යන්න පුළුවන් පැය 72 ඇතුළත. තව ගයිඩ් ටුවර් ගයිඩ් කෙනෙක් හරි ගන්න පුළුවන් මොකක් හරි එහෙම එක්කුත් තිබ්බ මට මතක නැහැ. ඒක ගත්තේ නැහැ අපි. මොකද අපි බලන්න අපි මේ ටුවර් එකේ දවස් ගානට අපිට බලන්න තියෙන ලිමිටඩ් ප්ලේස් ටිකක් ඉන්න අපිට ඒක ගන්න එක පාඩුයි අතට. මේ සෙන් විතුස් කැතීඩ්‍රල් එක ගැන මම මේ Google එකෙන් පොඩි ෆැක්ට්ස් ටිකක් හොයාගත්තා. ඒක ගත්තොත් ප්‍රාග් වල තියෙන ලොකුම සහ most importantම චර්ච් එක තමයි මේ අපි දැන් ආව සෙන් විතුස් කැතීඩ්‍රල් එක. ඒක තියෙන්නේ ප්‍රාග් කාසල් එක ඇතුලේ. එතකොට කාසල් එකේ වීඩියෝස් උත් ඔයාලට බලන්න පුළුවන්. සහ කැතීඩ්‍රල් එකේ වීඩියෝස් උත් තියෙනවා. කම්ප්ලෙක්ස් ඒ කියන්නේ කාසල් කම්ප්ලෙක්ස් එක ඇතුලේ තමයි ඒ කැතීඩ්‍රල් එකක් තියෙන්නේ. එතකොට ගොතික් ස්ටයිල් එකට හදලා තියෙන්නේ 1344 තමයි හදලා තියෙන්නේ. හොඳම දේ තමයි අවුරුදු 600ක් ගිහින් තියෙනවා මේක හදන්න. ඔබට අපිට ඒක බලද්දි තේරුණා අවුරුදු 600ක් ගිහින් එක සාධාරණයි කියලා. මොකද මෙන්න ඩීටේල් දේවල් තියෙන්නේ මේකේ. මම දැක්ක තමයි දොරවල් වල තියෙනවා පොඩි පොඩි චූටි ඩීටේල්. ඒවා පවා ලස්සන මේවා කරලා තියෙනවා. මම හිතන්නේ අවුරුදු ඒ ගාන යන එක සාධාරණයි. ඔව්. අවුරුදු 600ක් ගිහින් තියෙනවා සහ චෙක් වල රාජකීය ආභරණ. ඒ කියන්නේ ක්‍රවුන් ජුවෙල්ස් තියෙන්නේ මේ කැතීඩ්‍රල් එකේ කියලා තමයි කියන්නේ. අපි දැක්කේ නෑ ඒක කොහෙද තියෙනවද දන්නේ නැහැ. එහෙම තමයි Google එකේ දීලා තියෙන්නේ. එතකොට ඒක ඇත්තටම මාර Instagram friendly නේ ඇත්තටම. ඔය Instagram friendly වගේම මේක මේ 아무තු ෆීලින් එකක් තියෙනවා අර ෆීලින් එකක් එනවා ඇතුලේ. අද මාර සෙනගකුත් ඇවිල්ලා ඉන්නවා. අපි ආව දවසේ අපි අද දෙසැම්බර් 23 නේද? දෙසැම්බර් 23 ආවේ මාර සෙනගක් ඉන්නවා. දැන් අපි යන වෙලාවේ පොලිම තිබ්බෙත් නෑ. දැන් පොලිමුත් තියෙනවා ඇතුළට යන්න සහ ටිකට් ගන්න. අපි දැන් මේ අපි තුන් දෙනා කතාවනේ මේක නිකන් මේ සෙනග නැති දවසක තනියම ආවනම් මාරම ෆීලිං එකක්. අර හැරි පොටර් එකේ අර කට්ටිය ඉඳගෙන කෑම කන මේක තියෙන්නේ ඒ වගේ ෆීලිං එකක් තියෙන එක ඇතුළට ගියාම ඇවිල්ලා බලන්න මේ ඉතින් ඔයාලත් මේ ප්‍රාග් ගෙනවා නම් කියන්නේ චෙක් රිපබ්ලික් වල මේන් කැපිටල් එක ප්‍රාග් ගෙනවා නම් අනිවාර්යෙන් මේ විතුස් කැතීඩ්‍රල් එකටත් එන්න මේක බලලා සනී දවසක මෙන්න ලස්සනයි. එතකොට ෆොටෝස් එහෙම ගන්න මාර ලස්සනයි. සහ ඉස්සරහා ඔයාලට බලා ගන්න පුළුවන් එතන අර බල්කනි එකක් වගේ නිකන් එළියම කැලලක් තියෙනවා. එතනට සිටි එකම පේනවා වීව් එක මාර ලස්සනයි. එච්චර තමයි අපි දැන් යන්න හදන්නේ. අර මොකද ඒකට තව එකක් view point එකක් වගේ තියෙන ටවර් එකක් තියෙනවා. බලන්න යනවා. ඒකත් මේ ගත්තා ඒකට. කාසල් කම්ප්ලෙක්ස් එකේම තියෙන අපි ටවර් එකක් බලමු. ගිහිල්ලා බලමු. එහෙනම් බයි බයි. අපි මේ දැන් යන්නේ ප්‍රාග් කාසල් එකේ තියෙන මේ තව එකකට. මේක කියනවා සදර්න් ටවර් නේ. වෙස්ට්. නෑ මේක සවුත් ටවර් එක. මේක තමයි ප්‍රාග් වල තියෙන ලොකුම මේ බෙල් එක තියෙන්නේ. ඒ බෙල් එකත් උඩ තියෙන අපි උඩ පෙන්නන්න. මේක යන්න හරි නැරෝ තැනක් තියෙන්නේ. පොඩි පඩි වෙලක් තියෙන්නේ. එන්නෙත් එක පැත්තේ යන්නෙත් එක පැත්තේ. මේක අඩි ගොඩාක් උසයි. මේ තමයි ප්‍රාග් වල තියෙන ලොකුම බෙල් එක. මේක පේන්නේ මේ ජනේලේ. හරි අමාරුයි. අම්මා. කන්ද මුදුනට
Is it? Oh, thank you. අර සිරිපාද නගිද්දි අර කියන්න කට්ටිය ඔතුන් සරණ කියලා ඊට පස්සේ උඩ ඉඳන් බැහැගෙන යන කට්ටිය කියනවා චුට්ටයි කියලා. අන්න එහෙම අපිටත් කට්ටිය කිව්වද? අයියෝ. Touristing is very hard. Very very hard. අපි මේ ටවරේ උඩට ආවේ වීව් පොයින්ට් එකේ වීව් එක බලන්න. හැබැයි ඔක්කොම කලින් අපි කරේ බෙන්ච් එකක් වань ඉඳගත් එක. වීව් එක බලන්න පස්සේ ඔළුව ඉස්සරහ තියරලා ඉන්න. අම්මා. හරි ඔන්න අපි ආවා මේ ප්‍රාග් කාසල් එකේ තියෙන ඉතාමත් ලස්සන තැනකට සහ උසම තැනක්. මේක තමයි ග්‍රේට් සවුත් ටවර් එක. මේක ප්‍රාග් කාසල් එකේමයි තියෙන්නේ. මේක හෙන උසයි. මේක වැදගත්ම එක තමයි මේ කාසල් එකට තියෙනවා 360 view එකක් ගන්න පුළුවන් මේ කාසල් උඩ නැගිට පස්සේ මේ සිටි එකේ සම්පූර්ණයෙන්. අපි අර වීඩියෝ දාලා ඇති නැත්නම් ඔයාලා මේකෙන් පස්සේ දකි. නැත්නම් දැන් දකි. ඉතින් මේ ඔයාලා එනවනම් අනිවාර්යෙන් අමතක කරන්න එපා මේ ප්‍රාග් කාසල් එකට එනකොට මේ ග්‍රේට් සවුත් ටවර් එකටත් නගින්න. මේකට අමාරුයි නගින්න. ඔයාලා දකින්නද අපි නගිනවා. එන ප්‍රවුම් පඩි පෙළක් තියෙන්නේ. ඒ වගේම මේකට මේ වෙනම ටිකට් එකක් ගන්නත් ඕන මතක් කරලා. චෙක් කාසල් එකට ටිකට් ගන්නකොට වෙනම ටිකට් එකක් ගන්න ඕන ග්‍රේට් සවුත් ටවර් එකට. ඒ ටිකට් එක චෙක් කරෝනා 200ක් විතර වෙනවා. යුරෝ වලින් නම් යුරෝ 8ක් විතර. ඒ වගේම ස්ටුඩන්ට් කෙනෙක් නම් ඔයා යුනිවර්සිටි හරි කොහේ ස්ටුඩන්ට් කෙනෙක් නම් ඔයාලට තව එකකින් ඩිස්කවුන්ට් එකක් 150ට එන්න පුළුවන් මෙතනට. අනිවාර්යෙන් ප්‍රාග් කාසල් එකට එනවා නම් මේ තැනටත් එන්න අමතක කරන්න එපා. මොකද මේ හරිම ලස්සනයි මෙතන. ඇත්තටම මට දැන් මතක් වුණේ ළඟ අපි ලංකාවේ මේ වගේ උස තැනකට නැංගොත් අපිට මුහුද පේනවනේ කොහෙන් හරි ඈති. දැන් මේ රට ගොඩබිම කටේම ගොඩබිම තියෙන ඉන්න අපිට කොහෙවත් ඈතක මුහුදක් පේන්නේ නැහැ. මේ ගඟක් නම් පේනවා. රටේ වටේටම තියෙන තව රටවල් යුරෝප් රටක් ඉඳ සෙන්ට්‍රල් යුරෝප් වල තියෙන්නේ. ගඟක් නම් තියෙනවා. අපි මේ ගඟ ගාව තියෙනවා තව බ්‍රිජ් එකක්. අපි බ්‍රිජ් එකටත් යනවා. අපි ඉස්සරහට පෙන්නන්න. අපි තව දවස් දෙක තුනක් මෙහෙ ඉන්නවා. එහෙනම් අපි ඊළඟ තැනේදී හම්බෙමු. අපිට දැන් බඩගින්නකුත් වෙනවානේ. ඔව් බඩගිනි සහ සීතලයි අපි අතට ගිහලා උණුසුම් මොන හරි දෙයක් ගන්න ඕනේ. ඇඟට දා ගන්න ඕනේ. අපි එන තැනේදී හම්බෙමු. බයි බයි. අයියෝ ස්ටාර්බක්ස් වලට කැමති ඔච්චර. මං ස්ටාර්බක්ස් වලට කැමති. මං කොෆි වලට කැමති නේ. ඉතින් මම කවදාක ස්ටාර්බක්ස් එකකට ගිහිල්ලා නෑ. අර මේ වාසවල නැහැ ස්ටාර්බක්ස්. කියන්නේ ෆින්ලන්ඩ් වල නැද්ද? ෆින්ලන්ඩ් වල තියෙනවා වාසවල නැහැ. අපි හැමදෙස්සෙම වාසවලනේ. ඉතින් අද ස්ටාර්බක්ස් එකට ආවම එතකොට ඔයා මොනවද ගත්තේ? මම මාචා කැමති. මාචා එකක් ගත්තා. ඒක හැමදාම. කො මාචා එක පෙන්නන්න බෑ. මාචා එක. මම ෆස්ට් ටයිම් try කරන්නේ මාචා I guess this is with coconut milk. දන්න එක. වෙනස් මම කලින් try කරලා නැහැ coconut milk. දැන් අපි කලින් vlog එක දැක්කම අපි පොල් කිරි වලට මාර කැමති කියලා දන්නවා. අපි පොල් කිරි කොදි බිව්වයි. දැන් තව මොනවද මේ තව අරන් දෙන අෂෙන්ගෙන් අපි ආව මොනවද අෂෙන් ගත්තේ කියලා. ආමන් තව එකක් කියන්න තියෙනවා. මේ අද දවසේ මම කොල්ල දෙනෙක් එක්ක නැවිත් ඉතින් කවුරුත් මගේ ඉයරින්ග්ස් නෝටිස් කරේ නැහැ. ඉතින් පොඩ්ඩක් ඉන්න ඒක කියන්න ඕනේ මේ ඉයරින්ග්ස් විතරක් නෙමෙයි මෙයාගේ මේ නේල්ස්. මෙයා මේ ට්‍රිප් එකට එන්න කලින් නේල් ආර්ට් දාගත්ත මේ ක්‍රිස්මස් තීම් එකට පොඩ්ඩක් අපි එකක් පෙන්නමු කැමරා එකට. ඔත් දෙක උස්සලා. ඔන්න ඔයාලට පේනවාද අපි සමීප ඡායාරූපයක් ගන්නවා. හරි මෙන්න ක්‍රිස්මස් තීම් එකට මෙයා නේල්ස් දාගෙන තියෙනවා. ඉතාමත් අඩු ගානට හම්බෙලා තියෙන ඒ ඔෆර් එකක්. ඒ වගේම මෙයාගේ මේ ඉයරින්ග්ස් හරි අමුතු ඉයරින්ග්ස් ටිකක් තියෙන්නේ. අපි ඒකත් අගය කරන්න ඕන මේ වෙලාවේ. හරි. කවුද කිව්වේ? ගැෂේ එකෙන් කිව්වා මේ ඔයාගේ ඉයරින්ග්ස් වලට එයා කැමති කියලා කිව්වා. ගැෂේ එකේ හිටපෙක් කෙනා. ඔව් තව එකක් තමයි ඉතින් මේවා ප්‍රොමෝෂන්. ඔව් ඉතින් බොහොම ස්තුතියි. ඉතින් අෂෙන් අපි බලමු අෂෙන් මේ අමුතු දෙයක් බලනවා. මොනවද අෂෙන් මේ තියෙන්නේ? අද වෙනස් එකක් ගත්තේ. ස්ටාර්බක්ස් එකේ මම දැක්ක දාලා තියෙනවා. ඒකේ නම ඉන්න මට නම් අලුත් එක වින්ටර් ස්පයිස් ඇපල් අයිස් ටී නේ. අයිස් ටී ගන්න නේද? ඔව් අයිස් ටී. ඒක ගත්තා. ඒ කියන්නේ අපි තුන් දෙනා වර්ග තුනක් ගත්තා. ඒක ෂෙයා කරගෙන බොන්න ඕනේ හින්දා නැත්තම් මේ තමන්ට කැමති ඒවා බොන්න එහෙම එකක් නැහැ. දැන් මම මාච් එකකිනුත් බොනවා. මේ රේණුක එකකිනුත් බොනවා.
එතකොට අපි අයගත්තේ මේකේ තියෙනවා සිග්නේචර් හේසල්නට් ප්‍රීමියම් හොට් චොක්ලට් කියලා. අපි ප්‍රීමියම් කියන වචනේ තිබ්බෙන්නේ ඒක ගත්තේ. ඒක තමයි මේ තියෙන්නේ. මේක අරලා පෙන්නන්නද? අල්ල පෙන්නන්න බාන අපිට. මේ තියෙන්නේ හේසල්නට් ප්‍රීමියම් හොට් චොක්ලට් එක. ඔන්න ඔහමයි අපි ස්ටාර්බක්ස් එකෙන් අපි යන්නේ. මහන්සිය නිවා ගන්න කොෆි එකක් බොන්න ඇවිල්ලා කොෆි නෙමෙයි අන්තිමේට බොන්නේ එක වෙන වෙන ඒවා බොන්නේ. හරි අනිත් එක තමයි ඊළඟට අපි යනවා ගෝල්ඩන් ලේන්ද ගෝල්ඩන් ගේට්ද ගෝල්ඩන් ලේන් නේ ගෝල්ඩන් ලේන් කියලා තව දෙයක් තියෙනවා. ඒකත් කාසල් එක ළඟමයි. ඒ ටිකට් එකට එතනත් ඉන්ක්ලූඩ්. ඉතින් අපි එතනට ගිහිල්ලා අපි හම්බෙමු. ඊළඟට අපිට දවල්ට කන්නත් ඕන. අපි එන ඇතේදී යමු. බයි බයි. රුපියල් 10 ගානක් තියෙනවා වගේ. අර මැද කහ පාට තියෙන කාසිය. ගෝල්ඩන් ලේන් එකේ ස්පෙෂාලිටිය එක තමයි ඒ කියන්නේ එකේ මේ හරිම ලස්සන හිස්ටොරික් වැලිව් එකක් තියෙන කලර්ෆුල් හවුසස් තියෙනවා. ඉතින් ලස්සන ෆොටෝස් ටිකක් ගන්න පුළුවන් ආවොත් ගෝල්ඩන් නේම් එකට ඒ නම හම්බෙලා තියෙන්නේ. ඒ කියන්නේ මේකේ 16th century වල තමයි ගොඩක් ඒ ගෙවල් හදලා තියෙන්නේ ලස්සන කලර්ෆුල් ගෙවල්. ඒ වගේ ඉඳලා තියෙන ගෝල්ඩ්ස්මිත්ස්ලා. ඒක තමයි ඒකට ගෝල්ඩන් ලේන් කියන නම හම්බෙලා තියෙන්නේ. දැන් අපි බැලුවා ගිහිල්ලා ඒ ගෙවල් වල තියෙනවා මියුසියම් වගේ කියන්නේ පරණ සෝල්ජර්ස් ලගේ ඔය ආමස් එහෙම තියෙන මියුසියම් එකක් වගේ කෑල්ලක් තියෙනවා. ඒකට අපි දැන් ගියා. ඒක වීඩියෝ එකකට බලන්න පුළුවන්. ඒකේ තියෙනවා ආමස් එතකොට යාලා පාවිච්චි කරපු වෙපන්ස් ඒ කාලේ යුද්ධවලට. එතකොට තව තියෙනවා එතන shops වගේ තියෙනවා අපිට එතනින් සෝනියර්ස් වගේ ගන්න පුළුවන්. ඒ කියන්නේ කඩු ඒ වගේ කට්ටිය පාවිච්චි කරපු දේවල් සෝනියස් විදිහට අපිට පර්චේස් කරන්න පුළුවන්. ඈ කඩු ඉතින් ඔයාලට ට්‍රැවල් කරනකොට එයාපෝට් එකට තරහ යන්න පුළුවන් නම් ගන්න පුළුවන් මෙතනේ. මම දන්නේ ඒක රටවල් වලින් එහාට මෙහාට අරන් යන්න පුළුවන් නේ කියලා. ඒකට ඔය චේන්ස් වගේ තියෙනවා. එක දේවල් තියෙනවා. ටිකට් එකට කව වෙනවා. ඔව් අපි ගත්ත කාසල් එකේ ටිකට් එකෙන් අපිට මෙතනටත් එන්න පුළුවන්. ටිකට් එකේ කව වෙනවා. තව පොඩි දෙයක් කියන්න තියෙනවා ගෝල්ඩන් ලේන් එක ගැන. මේ ලස්සන ගෙවල් වල ඉස්සර ඉඳලා තියෙන්නේ කාසල් එකේ වැඩ කරපු අය, ගේට් කීපර්ස්ලා, ගාඩ්ස්ලා, බෙල් රින්ගර්ස්ලා ඒ වගේ අය. මොකද මට හිතෙන්නේ දැන් කාසල් එක ළඟ නෙමෙයි ගෝල්ඩන් ලේන් එක තියෙන්නේ. ඉතින් දැන් ඒ ටෙනන්ට්ස්ලා ඉස්සර ගාඩ්ස්ලා එහෙම හිටපු ගෙවල් වල දැන් පොඩි පොඩි gift shops තියෙනවා. ඉතින් ඔයාලට ආවොත් මේ වගේ වර්ගගෙන යන්න පුළුවන්. හරි ඔන්න අපි දැන් චෙක් කාසල් එකේ ගොඩක් දේවල් බලලා මම හිතනවා ඔයාලත් ගොඩක් දේවල් බලන්න ඇති. අපි වලට පෙන්නු. දැන් අපි ආව කණ්ඩ. දැන් අපිට බඩගිනි. දැන් අපි මේ කණ්ඩ ආපු තැනේ නම නම් කියව ගන්න මට බෑ. ඒ නම අපි ඕනනම් දාන්නම්. හරි අමාරුයි චෙක් වචන හරි අමාරුයි කියවන්න. මේ ඒ වගේම අපි ඕඩර් කරා එක කෑම බලමු අපි ඔතෙන්ටික් චෙක් කෑම වෙන්නද කියලා අපි හිතන ඕඩර් කරා. අපි බලමු ආවට passa මොනවද තියෙන්නේ කියලා. Da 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 da
cansei de te chamar pra tu sair de casa, mas você só continua com essa enrolação. Já cansei de te chamar pra tu sair de casa, você só continua com essa enrolação. Eu já limpei e arrumei o que você pediu, enquanto você tinha outra coisa que arrumar. E mesmo assim te esperei. අපි දැන් කන්න යන්නේ අපිට අද අපි ඕඩර් කරා මේක ස්ටාර්ටර් එකක් මේක චෙක් කෑම වන චෙක් වගියු මේන් කෝසස් දෙකක් තියෙනවා පෝක් බෙලි with fried onions and curry එකක් තියෙනවා ඒකත් එක්ක bread dumpling එකක් තියෙනවා ඒක ඒගොල්ලෝ මෙහි කියන නමක් ඒක dumpling bread dumpling කියලා කියන්නේ ඒකට roasted chicken leg එකක් ඒකත් එක්ක තියෙනවා curry එකක් gravy එකක් some sort of meat එකක් ඊපස්සේ we have potato. Eu já cansei de te chamar pra tu sair de casa, mas você só continua com essa enrolação. Eu já limpei e arrumei o que você pediu, enquanto você tinha o almoço para cozinhar. E mesmo assim, depois de tudo, você não saiu. E vem tá aqui agora, vai preparar o jantar. Eu já cansei de te chamar pra tu sair de casa, você continua com essa enrolação. Eu já chamei, já casei, e você continua essa enrolação. Yes. Não, tu sair de casa, continua com essa enrolação. Já cansei de te chamar pra tu sair de casa, mas você só continua com essa enrolação. Good. Continua com essa enrolação. Já cansei de te chamar. හරි දැන් අපි කෑවා දැන් අපි කාලි වරනකොටත් වෙලාව 4යි